ගෙදර යනකොට වැස්සකුත් සෙට් වුණානේ බං. ඉක්මනට ගඟට යා ගන්න පුළුවන් වුණොත් හොඳයි බං. මේ උඹලා බලන්න ගත්තු එකේ ඉවර වෙනකම් බලපල්ලා. නැත්තම් කිසි ආතල් එකකුත් නැති වෙයි බං. මේ වදුරන්ගෙන් පුදුම කරදරයක් නේ. මේක මගේ කුඩේ. හොර ගෑණි. තමුසෙට පිස්සුද? අතාරිනවා. දැන් උඹලගේ පඩි වැඩි කරන්නේ නැද්ද බං? උඹ නක් අහයි බං පඩි වැඩි කරන්නේ නැද්ද කියලා. අනිත් උන් ඕක බොස්ගෙන් අහන ඔබ හැතු. උනාට අපේ ඔෆිස් එකේ පඩි තියෙන්න ලක් නැති හින්දාද බොස් කිව්වා ළඟදිම පඩි පෙළක් හදන්න. අඩෝ මේ ඉඩ දියන්. නැත්තම් මං අද මරනවා උඹක. මෙන්න දුන්න එහෙනම් ඉඩ. මාව එතකොට ඔයා මරන්නේ කීයටද ඕක? මෙන්න මේක සයින් කරන්නකෝ අයියේ. මට උඹව තඹ සතයකට විශ්වාස නෑ බං. මෙන්න අයියේ තඹ සතයක්. දැන්වත් විශ්වාස කරපන්කෝ අයියේ මාව. අනේ නංගි. ඔයා හරිම ලස්සනයිනේ. පස්සෙන් පනරන්න හිතෙන්නේ නෑ ඔයාව. නංගි මං ඔයාව ගිහින් දාන්නද? ඕනේ ඔయ్యේ. එහුවට ස්තුතියි. ඒත් මට දැනටමත් කොල්ලෙක් ඉන්නවනේ ඔయ్యේ.